ආයුබෝවන්. ඔබ මේ එක්වී සිටින්නේ නිගසිරි සුමනසිරි මහාවිද්‍යාලයේ පාසල් පුවත් විකාශය සමගයි. ප්‍රථම අවධානය පාසල් පුවත් සිරස්තල වෙත. අප පසල් තුළ ශිෂ්‍ය කථාකව ආරම්භ කෙරේ. 2026 එක ශ්‍රේණියට සෙන් භාර ගැනීම 29 වෙනිදා. සවිස්තරාත්මක පුවත්. රටේ ඇති වූ ව්‍යසනයත් සමග පාසල් ආරම්භ කිරීමෙන් පසු දරුවන්ගේ කායික මානසික සමබරතාව උදෙසා අප පාසලේ විශේෂ වැඩසටහනක් ආරම්භ කෙරිණි. ඒ අනුව පසුගිය 16 වෙනිදා සිසුන් 15 දෙනෙකුගෙන් යුතු ශිෂ්‍ය තත්ත්වකව පිහිටුවීම සිදු කෙරිණි. එහිදී දරුවන්ගේ විවිධ ගැටලු, මානසික අවපීඩන තත්ත්වයන් දරුවන් සමග සාකච්ඡා කළ අතර කවය භාර ගුරු භවතා විසින් අදාළ තොරතුරු විමසීමට ලක් කෙරිණි. එමෙන්ම එහිදී දරුවන්ගේ විනෝදය උදෙසා විවිධ ක්‍රීඩා සහ ක්‍රියාකාරකම් සිදු කළ අතර කුඩා ව්‍යාපෘති නිර්මාණය කිරීම සිදු කෙරිණි. 2026 එක ශ්‍රේණියට සෙන් භාර ගැනීම මෙම මස 29 වෙනිදා සිදු කෙරේ. එහිදී පාසල තුළින් විශේෂ වැඩසටහනක් හරහා දරුවන් බාර ගැනීමට අදාළ සංවිධාන කටයුතු මේ වන විට සිදු කරමින් පවතී. 2026 නව වසරට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් අද දින පාසල තුළ කිරි දිරවීමේ කර්තව්‍ය සිදු කෙරේ. අද දිනට නියමිත පාසල් පුවත් ප්‍රකාශය අවසానයි. ආයුබෝවන්.